සියලු වර්තා බිඳ දමමින් සියලු රේටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ඊයේ ගාලුමෝදර අහසේ අමුතු සරුංගල් වර්ගයක් දක්නට ලැබුණා. වෙනදා ගාලුමෝදර අහසේ සරුංගල් වලට වඩා මේ සරුංගල් වෙනස්. වෙනස් කිව්වට නූල, සවු කඩදාසි සහ හුලං වලින් තමයි ඉතින් ඉහළ අහසට ගියේ. නමුත් මේ සරුංගල් වල විරෝධතා වැකිලියලා තිබුණා. මේ සරුංගල් වල දේශපාලනඥින්ගේ මුහුණවල් අලවලා තිබ්බා. මේක සරුංගල් විරෝධතාවයක්. අර්ගලකරුවන්ව මර්ධනය කිරීමට එරෙහිව තමයි මේ සරුංගල් ඉහළ අහසට ගියේ. මෙතනදි මෙන්න මෙහෙම වැඩකුත් සිදු වුණා. ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ මුහුණ සහිත සරුංගලයකට තරුපටි පොලිස් නිලධාරියෙකු විරෝධය පළ කළා. මෙහෙම ජනාධිපති මුහුණ තියෙන සරුංගල් උඩ යවන්න බෑ කියලා මාර උම්බෑ ගෑවිල්ලක්. ජනාධිපති රනිල්ව එහෙම උඩ ඇරියම නූල කඩලා ගිහින් එයාගේ මුහුණ සහිත සරුංගලය මුහුදට වැටෙයි කියලා මේ නිලදරුවට දරු ස්නේහයක් හෝ පිය ස්නේහයක් ඇති වුණාද දන්නේ නැහැ නේද? කොහොමත් ජනාධිපති රනිල් ඔය දැන් උඩ ගිහින් හිටියට නූල් පන්දුව තාම තියෙන්නේ රාජපක්ෂල අත. පොහොට්ටුවට ඕනේ නම් ඉතින් ඔය නූල කඩලා දාන්න පුළුවන්. එදාට ඉතින් ඉහළ අහසේ පාවෙලා ගිහින් කොහේ හරි අනුන්ගේ රටකට වැටෙන්නත් පුළුවන්. ජනාධිපති රනිල් වැටෙන තැනකට වැටුණාවේ. නමුත් මේසා සාමකාමී ලස්සන විරෝධයක්වත් පවත්වගෙන යන්නට දුන්නේ නැති මේ පොලිස් නිලධාරියා කවුද? දැන් ඉතින් මේ විදියට ගියොත් තව ටික දවසකින් පත්තරවල කාටුන් එහෙමත් අඳින්න බැරි වේවිනි. මොකද මේ සරුංගලේ නම් ඉතින් ඇරියේ ගෝල් ෆේස් වලනේ. හත්වලාමේ කාටුන්ද සහිත පත්තර රට පුරාම යනවනේ. එහෙම වුණොත් පත්තර මගදී ඩීල්කාර ඇම්බැට්ටෙන් දාලා අරන් ගිනි තියාවිනේ නේද? මේ වගේ නිලධාරින් ඇත්තටම පොලිස් දෙපාර්තමේන්තුවට ලැජ්ජාවක්. කඩේ ගියාට කමක් නැහැ. මොකද රාජ්‍ය සේවය නිසා. ඒත් ඉතින් නිර්වස්ත්‍රව ලෝකයටම හෙළුව පේන විදිහට මෙහෙම යන්න එපා කියලා මතක් කරනවා. අප විශ්වාස කරන්නේ නෑ මේක ජනපති රනිල්ගේ නියෝගයක් කියලා. නමුත් සමහර විට දැන් ජනපති රනිල් ළඟට හේත් වෙලා ඉන්න සමහර සට්ටැම්බියෙකුගේ උපදෙස් වෙන්නත් බැරි නැහැ. සට්ටැම්බියෙකුගේ හෝ සට්ටැම්බියන්ගේ උපදෙස් විය හැකි. ජනාධිපති රනිල් මේ ඊයේ පෙරේදා සර් ජෝන් කොතලාවලගේ එක ශ්‍රී එක වාහනයට නැගලා බැලුවනේ නේද? ඒ නිසා වරක් සර් ජෝන් කිව්ව කතාවක් මතක් කරන්න පුළුවන්. 1956 දී සර් ජෝන් පරාද වුණා. ඔහු ලංකාවේ තුන්වෙනි අගමැතිවරයා. සර් ජෝන්ගේ පරාජයෙන් පසුව දවසක් ඔහු මෙහෙම කිව්වා. ඒ කිව්වේ ඔහුගෙන් පසු, ඒ කියන්නේ 1956 අගමැති වූ SWRD බණ්ඩාරනායක ගැන. සර් ජෝන් කිව්වේ මෙන්න මෙහෙමයි. අදෝ මුඛය වෙනස් වෙලා තියෙනවා. ඒ වුණාට ලෙව කන්නේ එකම කට්ටියක් කියලා. සර් ජෝන්ගේ කතාව ටිකක් ග්‍රාමීය බව ඇත්ත. එහෙම පෙනෙන එකත් ඇත්ත. නමුත් කතාව ඇත්ත. පාලකයින් වෙනස් වුණාට අවවාද අනුශාසනා දෙන්නේ එකම අය. පාලකින් නොමග යන ගමන වේගවත් කරන්නේ ආං ඒ සට්ටැඹියන්. බොහෝ විට මේ අය නිල් පාටටයි කොළ පාට හෝ කොළ පාටටයි නිල් පාට කරගන්නවා. මේ අය අතර රාජ්‍ය නිලධාරීන්, පොලිස් ලොක්කන් සේම සමහර විට ත්‍රිවිධ හමුදාවල ඉහළ පුටු දරන අයත් ඉන්නවා. අහම්බෙන් එහෙම් මෙහෙන් ආගමික නායකිනුත් ඉන්නවා. ලොක්කන්ගෙන් වැඩිපුර ලකුණු දාගන්නට තමයි මේ ජාතියේ අනීතික චණ්ඩිපාඩ් දාන්නේ. උස්තැන් දැක හැකිලෙන මෙවැනි මජර නිලධාරීන් මිටිතැන් දැක්කම තමයි බැටන් පොල්ල කෙලින් කරගෙන එන්නේ. නැත්තම් ඉතින් ජනාධිපති මන්දිරයේ බෙඩ්ෂීට් එක හොරකම් කළ උන්දව අල්ලද්දි තාජුඩීන්ව මරපු ලසන්තව මරපු උන්ව අල්ලගන්න තාමත් බැරි වුණානේ නේද? රුපියල් කෝටි 1500ක මහබැංකු වංචාව අල්ලගන්න පුළුවන් වුණාද? සිංගප්පූරුවේ ඉන්න අර්ජුන් මහේන්ද්‍රන්ව ගෙන්න ගන්න බැරි වුණානේ නේද? මොකද මේ අර්ජුන් මහේන්ද්‍රන් අර මහ මුහුදට වැටුණු ඉඳිකටුවක් හොයනවා වගේ අමාරු වැඩක්ද? නෑනේ.
මේ තමයි අපේ රටේ ඇත්ත. දැන් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අයිසින් කරමින් ඉන්නවා. ඒ ජාතික ආරක්ෂක පනත කියලා. බැලූ බැල්මට නම් මේ කරන්න හදන්නේ කොලේ වහලා ගේමක් ගහන්න. මොකද දැනට මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත සාමාන්‍ය නීතියක් නෙවෙයි. විශේෂ හේතු ඇති අවස්ථාවක බලාත්මක කරන්න තියෙන නීතියක්. නමුත් ජාතික ආරක්ෂක පනත යටතට ත්‍රස්ත මර්ධන පනතේ ඇති සමහර නීති ගෙනත් සාමාන්‍ය නීති බවට පත් කර ගැනීමේ උත්සාහයක් තියෙනවද කියලා මේ අවස්ථාවේ වහා සොයා බලන්න එකතු වෙන්න කියලා අප මෙරටේ උගතුන්ට නීති විශාරදින්ට ආරාධනා කරනවා. දුටුතැන වරෙන්තු නැතුව අත්අඩංගුවට ගන්න, දින 90ක් රඳවගෙන ප්‍රශ්න කරන්න, මේ ආදී සමහර නීති සාමාන්‍යකරණය කරන්න හදනවද කියන සාධාරණ සැකේ මතුවෙන්නේ මෙන්න මේ විදිහේ සමහර පොලිස් නිලධාරීන්ගේ හැසිරීමත් එක්කමයි. නූතන ලෝකය මානව අයිතිවාසිකම් සලකනුවේ ජනතාවගේ පරම බලයේ කොටසක් ලෙස බව මේ ආණ්ඩුවට අමතක වෙමින් තිබෙන බවක් තමයි පේන්න තියෙන්නේ. රජයේ සතු හමුදාව සහ පොලිසිය නීතිය හා සාමය රකින මුවාවෙන් මර්ධනකාරී ක්‍රියාවන්ට යොදා ගන්නා කල මිනිස් අයිතිවාසිකම් තර්ජනයට සේම හැල්ලුවට ද ලක්වන බව පාලකින් සේම රටේ ජනතාවත් දැන් මතක තබා ගත යුතුයි. දේශපාලනඥයුගේ මුහුණක් සහිත සරුංගලයක් ඉහළ අහසේ යවා විරෝධය පාන්ට බැරි නම් දවසක මේ මුහුණවල් දාලා කාටුන් අඳින පත්තරත් මිටි පිටින් ගිනි තියලා පත්තර කන්තෝරුත් ගිනි තියාවිද දන්නේ නෑ කියලා තමයි අද ටෙලිවැකිය නිමා කරන්නේ.